තාෂා සුබ දවසක් ඔයාලා හැමෝටම. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ චයිනීස් වලින් වෙලාව කියන්නේ කොහොමද කියලා. අපි කලින් වීඩියෝ එකෙන් චයිනීස් වලින් නම්බර්ස් කියන විදිහ ඉගෙන ගත්තානේ. ඉතින් ඒ නිසා ගොඩක් ලේසි චයිනීස් වලින් ටයිම් එක කියන විදිහ ඉගෙන ගන්න. ඉතින් මුලින්ම අපි බලමු චයිනීස් වල ටයිම් එක කියද්දී අපිට වැදගත් වෙන වචන කීපයක් තියෙනවා. ඒ වචන මොනවාද කියලා. අපි චයිනීස් වලින් පැය කියන එක කියන්නේ දියන් කියලා තමයි චයිනීස් වලින් අපි පැය කියලා කියන්නේ. ඒ වගේම අපි චයිනීස් වලින් පැය භාගය කියන එක කියන්නේ භාගය කියන එක කියන්නේ චයිනීස් වලින් බන් කියලා තමයි චයිනීස් වලින් භාගය කියන එක කියන්නේ. එතකොට අපි කාල කියන එක චයිනීස් වලින් කියද්දී අපි පාවිච්චි කරනවා ක කියන වචනය. ක ඊට පස්සේ අපි මිනිත්තු කියන එක චයිනීස් වලින් කියන්නේ ෆන් එහෙම තමයි අපි මිනිත්තු කියලා කියන්නේ. එතකොට අපිට අහන්න ඕන නම් දැන් වෙලාව කීයද කියලා අපි අහන්නේ ෂන්සයි ජී දියන් ෂන්සයි දැන් ජී කීයද දියන් වෙලාව ෂන්සයි ජී දියන් කියලා තමයි අපි දැන් වෙලාව කීයද කියලා අහන්නේ කාගෙන් හරි. ඉතින් අපි බලමු චයිනීස් වලින් ටයිම් එක කියන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බලමු චයිනීස් වලින් වෙලාව කියද්දි පැය ගණන් කොහොමද කියන්නේ කියලා. මුලින්ම දැන් අපි සිංහලෙන් කියනවානේ 1යි 2යි 3යි 4යි ඔන්න ඔහොම වෙලාව කියද්දි එහෙම චයිනීස් වලින් කියන්නේ කොහොමද කියලා අපි මුලින්ම ඉගෙනගෙන එමු. එතකොට දැන් වෙලාව 1යි කියලා කියන්න ඕනි නම් අපි මුලින්ම කියන්නේ අපි 1 ඉඳන් 12ට කියන නම්බර්ස් දන්නවනේ දැන්. කලින් නම්බර්ස් පාඩමේදී ඉගෙන ගත්ත නිසා අන්නේ නම්බර් එක කියනවා. 1යි නම් කියන එක කියනවා. ඊට පස්සේ අපි අර පැය වලට කියන්නේ චයිනීස් වලින් දියන් කියලානේ. ඒක මේ පිටිපස්සට එකතු කරනවා. එතකොට වෙලාව 1යි නම් අපිට කියන්න පුළුවන් දියන්. එතකොට වෙලාව 2යි නම් මේ විදිහටම අපිට කියන්න පුළුවන් අපි 2ට චයිනීස් වලින් කියන්නේ R කියලානේ. ඒ වුණාට අපි වෙලාව කියද්දී R කියන එක පාවිච්චි කරන්නේ නැහැ. R කියන එක වෙනුවට අපි පාවිච්චි කරන්නේ ලියන්. එතකොට වෙලාව 2යි නම් අපිට කියන්න පුළුවන් ලියන් දියන්. අර ලියන් කිව් එකට දියන් කියන එක එකතු කරනවා. එතකොට දැන් වෙලාව 3යි නම් අපි 3ට චයිනීස් වලින් කියන්නේ සන් කියලානේ. සන් කියන එකට දියන් කියන එක එකතු කරනවා. වෙලාව 3යි නම් සන් දියන්. එතකොට වෙලාව 4යි නම් සු දියන්. 5යි නම් 5ට කිව්වේ වූ. ඒක පිටිපස්සට දියන් කියන එක එකතු කරා. වෙලාව 5යි නම් වූ දියන්. එතකොට වෙලාව 6යි නම් අපිට කියන්න පුළුවන් ලියව් දියන්. 7යි නම් චී දියන්. එතකොට 8යි නම් 8ට අපි කිව්වේ බා. එතකොට 8යි නම් බා දියන්. 9යි නම් 9ට කිව්වේ ජියව්. පිටිපස්සට එකතු කරා දියන් ජියව් දියන්. 10ට අපි කියන්නේ ශෘ කියලා. එතකොට ශෘ කියන එක පිටිපස්සට දියන් කියන එක එකතු කරා ශෘ දියන්. එතකොට 11යි නම් දැන් වෙලාව ඔයාලට කියන්න පුළුවන් ශෘ දියන්. 12යි නම් 12ට චයිනීස් වලින් කියන්නේ ශෘ R. වෙලාවට දියන් ශෘ R දියන් කියලා අපිට කියන්න පුළුවන් දැන් වෙලාව 12යි නම්. ඉතින් දැන් ඔයාලා පැය ගාන චයිනීස් වලින් කියන්න දන්නවා. අපිට කියන්න පුළුවන් 1 2 3 4 ඔය වගේ පැය ගණන් කියන්න පුළුවන්. මීට අමතරව අපිට වෙලාව කියද්දී 7යි 5 7යි 10 ඔය වගේ පැය සහ මිනිත්තු ගණන් කියන්න වෙනවනේ. එහෙම වෙලාවල් වලදී අපි කියන්නේ කොහොමද කියලා දැන් ඉගෙන ගමු. අපිට එහෙම කියන්න අවශ්‍ය වුණාම මුලින්ම අපි අර කලින් ඉගෙන ගත්ත විදිහට පැය ගාන කියනවා. ඊට පස්සේ තමයි අපි මිනිත්තු ගාන කියන්නේ. දැන් වෙලාව 7යි 5යි නම් අපි 7 කියන එක මුලින්ම කියලා තමයි මිනිත්තු ගාන කියන්නේ. පැය වලට දියන් කිව්වා වගේ මිනිත්තු වලට අපි කියන්නේ ෆන් කියලා. එතකොට දැන් ඔයාලට කියන්න ඕනේ නම් 7යි 5යි වෙලාව 7ට කියනවා චී දියන්. 5ට අපිට කියන්න පුළුවන් ලින් වූ ෆන්. ෆන් කියන්නේ මිනිත්තු. එතකොට 7යි 15යි නම් 7ට කියන්නේ චී දියන්. 15ට ශෘ වූ ෆන් කියන එක එකතු කරා. එතකොට 7යි 20 නම් 7ට කියන්නේ චී දියන්නේ. අපිට මිනිත්තු ගාන එකතු කරන්න පුළුවන් අර්ශ ෆන්.
7යි 30 නම් 7:30 7යි 45 නම් 7:45 45 මිනිත්තු කියන එකට ෆන් කියන එක එකතු කරා. එතකොට 7:45 7:50 නම් අපිට කියන්න පුළුවන් 7:50 පිටිපස්සට මිනිත්තු කියන්න ඕනේ නිසා අපි ෆන් කියන එක එකතු කරා. මූලික වශයෙන් අපිට මේකෙදි නම්බර්ස් පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනේ. අපි වෙලාව කියන්නේ ඉගෙන ගන්න කලින් නම්බර්ස් පිළිබඳ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒක බලලා මේ ටයිම් වීඩියෝ එක ඔයාලා බැලුවොත් ඒ ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මීට අමතරව අපිට වෙලාව කියද්දී අපි සිංහලෙන් කියද්දී කියනවානේ අපි 7:30 කියනවට වඩා අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරද්දී කියන්නේ 7:00යි 8:00යි අන්න ඒව විදිහනේ කියන්නේ. අපිට විනාඩි 30 කියන එක සමාන කරන්න පුළුවන් භාගය කියන එකට. හමාර කියන එකට. 7:00 8:00 ඒ අපි හමාර කියන එක චයිනීස් වලින් භාගය කියන එක චයිනීස් වලින් කියන්නේ බන් කියලා. එතකොට අපිට 7:00 කියන එක කියන්න ඕනේ නම් මුලින්ම කියනවා 7ට කියන එක. 7ට කියන එක ඔයාලා දැන් දන්නවා. සීතියන්. එතකොට භාගය නම් බන්. අපිට කියන්න පුළුවන් සීතියන් බන්. 7:00යි. හරිම ලේසි. 8:00යි නම් 8ට කිව්වේ බාදියන්. භාගය බන්. බාදියන් බන්. 8:00. මේ වගේ අපිට එකේ ඉඳන් 12 වෙනකන් තියෙන පැය ගානට මුලින්ම පැය ගාන කිව්වා. ඊට පස්සේ බන් කියන කෑල්ල එකතු කරලා ඕනම සංඛ්‍යාවකට 1:00 2:00 3:00 ඔහොම කියන්න පුළුවන්. එතකොට ඔයාලට 2:00 වගේ කියන්න ඕනේ නම් දෙකට කියන්නේ අර්ධියන් නෙවෙයි ලියන්දියන් කියලා මම කිව්වා. එතකොට භාගේ බන්. ලියන්දියන් බන්. 2:00. හරිම ලේසි. ඉතින් ඔයාලට දැන් කියන්න ඕනේ නම් අපේ සිංහලෙන් 7:15 කියනවට වඩා සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ 7යි කාලයි 8යි කාලයි ඔය වගේනේ. කාලය කියන එකට චයිනීස් වලින් වචනයක් තියෙනවා. ඒ තමයි අපි චයිනීස් වලින් විනාඩි 15. විනාඩි 15ට අපි කාලය කියනවා. කාලය කියන එක කියන්නේ ඊක. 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 එතකොට අපිට 7:15 නම් උදාහරණයක් විදිහට 7ට කියන්නේ අපි ශීදියන්. එතකොට කාල නම් ඊක. ඊක. ශීදියන් ඊක. 8:15 නම් බාදියන් ඊක. 8ට කියන්නේ බාදියන්. එතකොට අපි කාලෙට කියන්නේ ඊක. එතකොට අපි 7:45යි කියනවට වඩා අපිට ලේසි කියන්න 7:45 කියන එක තව විදිහකට අපිට කියන්න පුළුවන්. ඒ තමයි අපිට කියන්න පුළුවන් 7:45 කියන එක චීදියන් සංක. සංක කියලා කියන්නේ අපි එක කාලයකට කියන්නේ ඊක කියලානේ. එතකොට 45 වෙන්න මේ කාල ඒවත් තුනක් එකතු වුණාමනේ 45 දෙන්නේ. එතකොට අපිට ලේසියෙන්ම කියන්න පුළුවන් සංක. සංක කියලා කියන්නේ 45 කියන එක. එතකොට අපිට 7:45 8:45 ඔය වගේ නම් වෙලාවල් කියන්න පුළුවන් සංක කියන එක එකතු කරලා. 7ට කියන්නේ සීදියන් 45 සංක. සීදියන් සංක. 8:45 නම් බාදියන් සංක. එතකොට තව 3:45 වගේ සංඛ්‍යාවක් කියන්න ඕන නම් දැන් වෙලාව 3:45යි නම් ඔයාලට කියන්න පුළුවන් සන්දියන් සංක. හරිම ලේසියෙන් අපිට මේ බන් කියන එක ඊක සංක වගේ වචන එකතු කරලා චයිනීස් වලින් වෙලාව කියන්න පුළුවන්. අර අපි මිනිත්තු ගාන කියනවට අමතරව මේ විදිහටත් අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු අපි දැන් සාමාන්‍යයෙන් 7:55 කියනවට වඩා 8ට 5යි. මෙහෙම කියනවානේ. ඒ වගේම 7:45 කියලා කියනවා. ඊට අමතරව අපි කියනවා 7ට කාලයි. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් 8ට කාලයි කියනවා 7:45 කියන්නේ නැතුව. ඊට පස්සේ අපි 7:50යි නම් අපිට කියන්න පුළුවන් 8ට 10යි. එහෙමත් චයිනීස් වලින් අපිට කියන්න පුළුවන්. අපි උදාහරණ ටිකක් දැන් බලමු. මුලින්ම බලමු 7:55යි. මේක අපි අර මිනිත්තු පාවිච්චි කරලා
කියන්නත් පුළුවන්. ඊට අමතරව 8ට 5යි කියලා කියන්න පුළුවන්. 8ට 5යි කියද්දි මේ වගේ දී අපිට පාවිච්චි කරන්න පුළුවන් වචනයක් තියෙනවා. ඒ තමයි චා. චා කියන වචනේ අපි මුලින් දානවා. ඊට පස්සේ චා කියන එක පිටිපස්සට දැන් වෙලාව දැන් 8ට අඩුයි කියලා තමයි කියන්නේ මේ මිනිත්තු ගාන. 7:55යි නම් 8ට අඩුයි විනාඩි 5ක්. 8ට විනාඩි 5ක් අඩුයි කියලා තමයි චයිනීස් වලින් කියන්න වෙන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් චා වූෆන් බාදියන්. චා වූෆන් බාදියන්. චා වූෆන් කියලා කියන්නේ විනාඩි 5ක්. විනාඩි 5ක් තියනවා 8 වෙන්න. 8ට විනාඩි 5ක් තියනවා කියලා තමයි කියන්න ඕනේ. චා වූෆන් බාදියන්. බාදියන් කියන්නේ 8. චා වූෆන් කියන්නේ විනාඩි 5ක්. එතකොට 7:45යි නම් 8ට තියෙනවා විනාඩි 15ක්. විනාඩි 15ක් කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් 8ට කාලක් තියෙනවා. ඒක කියන්න පුළුවන් චා ඊක බාදියන්. චා ඊක බාදියන්. ඊට පස්සේ 7:50. 7:50 නම් 8ට විනාඩි 10ක් තියෙනවා. ඒක අපිට කියන්න පුළුවන් චා ශුෆන් බාදියන්. චා ශුෆන් බාදියන්. මේ වගේ අපිට විවිධ විදිහට ටයිම් එක කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ටයිම් එක සම්බන්ධව ගොඩක් දේවල් ඉගෙන ගන්න හම්බුණා කියලා. ඉතින් ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලට අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් මේ වගේ Chinese සම්බන්ධ වැදගත් වීඩියෝස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. 谢谢，再见。